අයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් අපේ ඉස්සෙල්ලා Android YouTube channel එකට යාළුවෝ හැමෝම. අද කතා කරන්න හදන්නේ Python series එකේ ඉතුරු ටික. මම termක් series එකක් ගෙනාපු නිසා Python series එක පොඩ්ඩක් පහු වුණා. ගණන් ගන්න එපා. හරි අපි අද එතන ඉඳලා පටන් ගමු. අද තියෙන අපිට පාලන ව්‍යුහ මම එක පටන් ගන්නම් if එකකින්. සරල if එක කොටස් තුනක් තියෙනවා. simple if එකයි ඒ වගේම if else if elif elif ඒ වගේ තියෙන මම ඉස්සරහට පැහැදිලි කරන්න. අපි අද කතා කරමු සරල if එක ගැන. හරි අපි එහෙනම් වීඩියෝ එකට යමු. හොඳයි. සිම්පල් if එකක් ගත්ත පස්සේ ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මේ සින්ටැක්ස් එක. හරි. අපි බලමු මේ if එකෙන් මොකද්ද වෙන්නේ කියලා. අපිට පුළුවන් සරල කොන්දේසියක් අනුබද්ධයෙන් විචල්ලාගයක් තෝරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මොකක් හරි තේරීමක් කරන්න පුළුවන් මේ if එක භාවිතා කරලා ඔව්ද නැද්ද ගැලපෙනවද සමානද අසමානද එහෙම කියලා මොකක් හරි තෝරන්න උනොත් if එක තමයි පාවිච්චි කරන්නේ. simple if එකේ අපිට ඉස්සෙල්ලා ලියන්න පුළුවන් simple if එක ඒ කියන්නේ ස්ටේට්මන්ට් ගොඩක් තියෙනවා නම් සහ ස්ටේට්මන්ට් එකක් වශයෙන් එක උපදේශයක් තියෙනවා නම් ඒක අපිට තනි පේලියෙන් ලියන්න පුළුවන් මේ විදිහට. මේ තියෙන සින්ටැක්ස් එක මේ විදිහට ලියන්න පුළුවන් if කියලා simple වලින් අරගෙන අපිට ලියන්න ඕන කන්ඩිෂන් එක මෙතෙන්ට දෙන්න ඕන. කන්ඩිෂන් එක උතෙන්ට දෙන්න ඕන. මම මොකක් හරි කන්ඩිෂන් එකක් දෙන්නම්. ඒක තනි පේලියයි. අපි ඉස්සෙල්ලා විචාරයක් ගමු. මම x කියලා විචාරයක් ගන්නම් 25යි. ඊට පස්සේ මම බලනවා මේක තනි පේලියකින් මට ඕන. ඒ කියන්නේ if අපි බලමු x විශාලද x විශාලද x විශාලද x විශාලද 50 කියලා දෙමු. නෑ මම ඉස්සෙල්ලා දෙන්නම් 20 වගේ. මේක true වෙන්නත් එපේ. හරි. දීලා අපි මෙතන කෝලන් දෙන්න ඕන. 32 දීලා තනි පේලියනේ. තනි පේලිය නිසා අපි සත්‍ය වුණොත් විතරයි මේක. නැත්තම් වෙන මොකක් හරි ක්‍රියාත්මක වීමක් කරන්න පුළුවන්. සත්‍ය බව විතරයි මෙතන පෙන්නන්නේ. සත්‍ය විතර දෙන්න ඕන. අපි print කරමු. x විශාලද 20ට වඩා yes කියලා. හරි. ඔක තමයි simple if එක. මේකේ සත්‍ය විට කළ යුතු උපදේශ විතරයි පෙන්වන්නේ. අසත්‍ය වුණොත් මේක කියන්නේ x විශාලට x 20ට වඩා වැඩි වුණ නැත්තම් වෙන්න ඕන දේ මේක පෙළගස්වන්නේ නැහැ. simple if එකේ පළවෙනි ඉදිරිපත් කිරීම තමයි මේ විදිහට ඉදිරිපත් කරලා මම ඒක run කරන්න. yes කියලා ආවා. හරි. ඊළඟට අපි බලමු simple if එකේම උපදේශ ගොඩක් තියෙනවා නම්. දැන් මම ඉස්සෙල්ලා එක උපදේශයක් පෙන්නුවේ. උපදේශ ගොඩක් තියෙනවා නම් අපිට පේලි වශයෙන් තනි පේලියකට ලියන්න බෑ. පහලට තමයි ලියන්න ඕන. මම එක පෙන්නන්නම් ඔයගොල්ලන්ට මෙහෙම.
ඒක සින්ටැක්ස් එක මෙහෙමයි මේ විදිහට තියෙන්නේ. හරි. අපි බලමු x කියලා මම ගන්නවා විශාලෙම if වරහන් අත්‍යවශ්‍ය නැහැ. මම වරහන් දාන්නම් පැහැදිලි වෙන්න. x කලින් විදියම විශාලද 20ට වඩා කියලා මෙතන දෙන්න ඕන. දෙතිත් දීලා එන්ටර් කරලා ඉන්ඩෙන්ට් ලෙවල් එකක් ඉස්සරහට එන්න ඕන. ඒක මතක තියාගන්න නැත්නම් එරර් එකක් එනවා. මෙතන ඉන්ඩෙන්ට් ලෙවල් එක මම තියලා අපිට වෙන්න ඕන දේ මම කියන්නම් print කරන්නම් කලින් විදියටම yes කියලා. ඊට පස්සේ අපිට දැන් තව උපදේශයක් දෙන්න මම කිව්වා උපදේශ ගොඩක් කියලා. ආයි මම print කරන්නම් ආපහු yes කියලා. උපදේශ කිහිපයක් print මේ if එකට දෙනවා නම් ඔහොම තමයි දෙන්න ඕන. yes yes කියලා දෙකක් print වෙවි. හරි දැක්ක ඔයගොල්ලෝ. හරි. මේක තමයි simple if එක ඉදිරිපත් කරන ආකාර දෙක. මම පොඩි ප්‍රෝග්‍රෑම් එකක් ලියන්නම්. ඔයගලන්ට පැහැදිලි වෙන්න. මම ගන්නවා number කියලා විචල්‍යයක්. නම් කියලා ගන්න. නම් කියලා විචල්‍යයක් කරගෙන ඒක සමාන කරනවා මම 3ට. හරි. ඊට පස්සේ මම if එකක් අරගෙන නම් කියන විචල්‍ය විශාලද කියලා බලනවා බිඳුවට වඩා. බලලා දෙතිත් තියලා මම ඉන්ඩෙන්ට් එකක් අරගෙන මම print කරන්න මොකක් හරි yes කියලා. sorry මම yes කියලා print කරන්න. yes. හරි. දැන් මම ඉන්ඩෙන්ට් එක ඉන්ඩෙන්ට් ලෙවල් එක තියන්නේ නැතුව ආයි print කරන්න SL Android කියලා. හරි. දැන් අපි බලමු. මේක එන්ටර් කරලා මම මේක ඉස්සෙල්ලා පැහැදිලි කරන්න. දැන් if ක්‍රියාත්මක වෙන්නේ සත්‍ය නම් පමණ මේ simple if එකේ else part එක නැහැ. අසත්‍ය විට ක්‍රියාත්මක වෙන එක මම ඊළඟට කතා කරන්න. දැන් අපි දන්නවා number විශාලයි බිඳුවයි. එතකොට අනිවාර්යයෙන්ම yes කියලා print වෙන්න ඕන. ආයි print වෙනවා SL Android කියලා. if එක සත්‍ය වුණත් නැතත් SL Android කියන එක print වෙනවා. ඒ මොකද if එක යටතේ නෙමෙයි මේ දෙවනි print එක තියෙන්නේ. indent level එකක් if එක යටතේ නම් indent level එක ඇතුලේ තියෙන්නේ. ඒක පැහැදිලි ඇති ඔයගොල්ලන්ට. if එක යටතේ ක්‍රියාත්මක වීම සහ if එක තොරව ක්‍රියාත්මක වීම තමයි මෙතන වෙන්නේ. if එක මම ඒක හරියටම පැහැදිලි කරන්න පුළුවන් මේක else part එකත් එක්ක තියෙනකොට මේ දෙකම print වෙනවා. අපි බලමු. දැක්කද? මම දෙන්නම් නම් එක. මම දෙන්න නම් එක පොඩ්ඩක් වෙනස් කරන්නම්. මම නම් විශාලයි මම වෙනස් කරන්න මෙතන කුඩා කියලා දාන්න. නම් එක කුඩාද බිඳුවට වඩා? නැහැනේ. විශාලයිනේ. එතකොට if එක අසත්‍ය වෙනවා. if එක අසත්‍ය නිසා මේ yes කියන එක print වෙන්නේ නැහැ. අන්න ඒක මම ඔයගොල්ලන්ට මෙතන පැහැදිලි වෙවි. if එක අසත්‍ය නිසා yes කියන එක print වෙන්නේ නැතුව if එකෙන් පිටත තියෙන SL Android කියන එක විතරක් print වෙනවා. බලන්න. දැක්කද? if එක අසත්‍යයි තර්කය වැරදි නිසා. තර්කය අසත්‍ය නිසා if එක අසත්‍යයි. ඒ නිසා yes print වෙන්නේ නැහැ. print වෙන්නේ SL Android කියන එක විතරයි. තව එකක් ගත්තොත් මෙහෙම බලමු. පොඩ්ඩකින්. මම ගන්න තව එකක් x සමානයි sorry x සමානයි 5යි කියලා දෙන්න. x සමානයි 5යි. මම if එකක් ගන්නවා බිඳුව කුඩායි x කියලා අරගෙන දෙතිත් තියලා ඉන්ඩෙන්ට් ලෙයර් තියලා මම මේක තුල තව if එකක් ගන්නවා. ඒ කියන්නේ අපිට එහෙම ගන්න පුළුවන්. මේක තුල තව if එකක් අරගෙන මම බලනවා x sorry කුඩාද බලනවා 10ට
10ද බලලා දෙතිත් තියලා ඒක යටතේ දැන් ඉන්ඩෙන්ට් දෙකක් තියන්න ඕන. පළවෙනි ඉන්ඩෙන්ට් එක තියුවට පස්සේ මදි ඊළඟ ඉන්ඩෙන්ට් එකත් එක්ක මේ ඇතුළට එනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මම ඒක print කරන්නම් මොකක් හරි දෙයක්. print කලින් වගේම yes කියලා print කරන්නම්කෝ. හරි. මේකේ වෙන්නේ පළවෙනි if එක යටතේ බලනවා x කුඩාද බලනවා x විශාලද කියලා බලනවා 5ට වඩා බිඳුවට වඩා. එතන විශාලයිනේ. විශාල නිසා ඒක සත්‍ය නිසා විතරයි දෙවෙනි if එක යටතට එනවා. මේ පළවෙනි if එක සත්‍යයි. මේක සත්‍ය වුණොත් විතරයි ඒක යටතේ තියෙන උපදේශ ක්‍රියාත්මක වෙන්නේ. ඒක සත්‍ය වුණාට පස්සේ සත්‍ය නිසා මේ දෙවෙනි if එක ක්‍රියාත්මක වෙනවා. දෙවෙනි if එකෙන් අහනවා x කුඩාද බලනවා 10ට වඩා. හරිනේ ඒකත් සත්‍යයි. ඒක නිසා print වෙනවා x. හරිනේ. මේ print වෙනවා yes. yes print වුණා දැක්කද? හරි. දැන් මම මේක අසත්‍ය කරන්නම්කෝ. x ට දාන්නම් 10ම. x ට 10 දැම්මට පස්සේ x 5යි. මම ඉස්සෙල්ලා 10 දාන්නම්කෝ. x 10යි. x විශාලද බලන බිඳුවට සත්‍යයි. x විශාල වුණාම පළවෙනි if එක සත්‍ය වෙනවා. දෙවෙනි if එකට බලනවා. දෙවෙනි if එක යටතේ බලනකොට x විශාලද 10ට අසත්‍යයි. අසත්‍ය නිසා මෙතන yes print වෙන්නේ නැහැ. if එක යටතේ else එකක් නැති හින්දා මේක මෙතනින් ඉවර වෙනවා. no output. print වෙන දෙයක් නැහැ. ඒක තමයි වෙන්නේ. මම මෙතන දැන් 10 මේක තර්කය අසත්‍ය වෙන විදිහට පළවෙනිම තර්කය අසත්‍ය වෙන විදිහට මම හදන්නම්කෝ. බිඳුව දාන්නම්කෝ. x බිඳුවයි x බිඳුවට වඩා කුඩාද කියලා බලනවා. නෑ තර්කය අසත්‍යයි පළවෙනි සැරේම මුකුත් print වෙන්නේ නැහැ. no output. හරි simple if එක ගැන ඔයගොල්ලන්ට හොඳට තේරුම් යන්න ඇති. simple if එක ඊට පස්සේ if else එක අපි ඊළඟට බලමු. තර්කයක් අසත්‍ය වුණාම කරන්න ඕන උපදේශ පෙළ ගස්වන එක තමයි ඊළඟ වීඩියෝ එකේ කතා කරන්නේ. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. channel එක subscribe කරන්න මතක ඇතුව. ඔයගලන්ට ඉස්සරහට හොඳ දේවල් බලන්න පුළුවන්. යාළුවන් අතර share කරන්න. සුබ දවසක් එනවා.